සුබ දවසක් කියලා ඔයාලව සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් ඔයාලා ගොඩක් වෙලාවට කඩෙන් කන හැලපවල උනත් ඔයාලට තේරෙනවා ඇති පේනවා ඇති මේ හැලප එකේ මැද තියෙන පොල් පැන ටික වෙයිලා කියලා. ඒ වගේම ඔයාලා ගෙදරදී හදන හැලපවල උනත් ගොඩක් වෙලාවට පොල් පැණි ටික වෙයිලා තියෙන පුළුවන් හැලප හැදුවට පස්සේ. ඉතින් මම මේ කියන්නේ පොල් පැණි පිටි එකතු කරලා සම්පූර්ණයෙන් අර එකතු කරලා තනි කර හදන හැලප ගැන නෙවෙයි. ඔයාලා හදනවා නම් හදන්නේ අර පොල් පැණි මිශ්‍රණය මැදට දාලා හදන හැලප තියෙනනේ. අන්න ඒ හැලප ගැනයි මම මේ කතා කරන්නේ. ඉතින් අපි හැලප හැදුවට පස්සේ පොල් පැණි මිශ්‍රණය වෙලිලා නොෙන්න නම් අපි ඒක හදාගන්න ක්‍රමයක් තියෙනවා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ හරියටම අන්න ඒ විදිහට කොහොමද අපි පොල් පැණි මිශ්‍රණය හදාගන්නේ කියලා. ඉතින් බලමු අද අපිට මේක සඳහා අවශ්‍ය වෙන්නේ මොනවද කියලා. ඉතින් මම අද මෙතන අරන් තියෙනවා ගාගත්ත පොල් ග්‍රෑම් 150ක්, සීනි ග්‍රෑම් 200ක්, මෙතන තියෙන උණු වතුර කෝප 3න් එකක්, රසායන ලුණු, ඒ වගේම මම මෙතන කොටාගෙන තියෙනවා කරදබුඟු, ඒ වගේම කුරුඳු කුරු ස්වල්පයක්. ඔයාලට මේක අවශ්‍ය නම් විතරක් දාගන්න පුළුවන්. එහෙම ඕනේ නැත්තම් ඔයාලට පුළුවන් මේක නොදා ඉන්න. ඒ වගේම ඔයාලට මේ ද්‍රව්‍යයන් ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන් ප්‍රමාණයන්. ඉතින් දැන් අපි ඊළඟට බලමු අපේ මේ පොල් පැණි මිශ්‍රණය කොහොමද අපි හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම කරන්නේ අපේ මේ භාජනයක් ලිපේ තියලා මේක හොඳින් රත් වුණාට පස්සේ මේ විදිහට අපේ සීනි වලින් ඉතාමත් කුඩා ස්වල්පයක් අරගෙන ආඩ පුළුවන් මේ සඳහා තේ හැඳි භාගයක් කාලක වගේ ප්‍රමාණයක් පාවිච්චි කරන්න. දැන් අපි මේක හොඳින් කරකර ගන්න ඕනේ. කියන්නේ කළු පාට වෙනකන්. ඉතින් ඔයාලට පේනවා ඇති දැන් මේකේ පාට වෙනස් වීගෙන යනවා. එතන මේ පාට නෙමෙයි ඕන අපිට මේක තද කළු පාට. ඒක මගෙන් ගොඩක් කට්ටිය අහලා තිබුණා මේ විදිහට සීනි කරකරහම මේක තිත්ත රස වෙනවද? ඇත්තට මෙහෙම වෙන්නේ නැහැ. මොකද අපි මේකට දාන්නේ උණු වතුර. නමුත් ඔයාලා මේකට ඇල් වතුර දැම්මොත් ඒ වගේම ඔයාලා මේක උණු වතුර දාන්න කලින් ඔයාලගේ සීනි ඔක්කොම සීනි ටික දැම්මොත් ඔයාලගේ පැණි එක මේ අපේ හදාගන්න පොල් පැණි එක කළු වෙන්න පුළුවන්. ඒ වගේම දැන් අපි මෙතන අපේ සීනි සම්පූර්ණයෙන් දාන්නේ නැහැ නේ. ඒකින්ද අපි මේ සීනි සම්පූර්ණයෙන් දාලා අපි මේ විදිහට කරගත්තොත් අපිට මේක කළු තීත රසක් එන්න පුළුවන්. ඉතින් ඒක නිසා අපි මේ සීනි ස්වල්පයකින් මේ විදිහට හදාගන්නකොට අපිට මේකට තීත රසක් එන්නේ නැහැ. ඉතින් දැන් අපේ සීනි ටික හොඳින් කරවලා තින්නේ. ඒ අවස්ථාවේදී මම අපේ උණු වතුර ටික මේකට එකතු කරගන්නවා. අපි මේකට උණු වතුර එකතු කරගත්තාම අපි මේ කරගත්ත සීනි ටික අපිට මේක හොඳින් දිය කරගන්න පුළුවන්. හැබැයි අපි මේකට ඇල් වතුර එකතු කරොත් එහෙම නැත්නම් හොඳින් නිවිච්ච උණු වතුර එකතු කරගත්තොත් අපි මේ කරගත්ත සීනි ටික ඔයාලට පේන්නේ කැටියක් වගේ. ඉතින් දැන් මම ඊළඟට අපි ඊටු සීනි ටිකක් මේකට එකතු කරගෙන සීනි ඔක්කොම ටික හොඳින් දිය කරගන්න ඕන. ඉතින් මම දැන් මෙතනදි හොඳින් කවලම් කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ අවස්ථාවේදී ඕන තව උණු වතුර තව කුඩා ස්වල්පයක් මේකට එකතු කරගන්න. ඉතින් දැන් අපේ සීනි ටික මේක හොඳින් දිය වෙලා තියෙන්නේ. ඉතින් මම දැන් මේ අවස්ථාවේදී අපේ පොල් ටික මේකට එකතු කරගන්නවා. ඒ වගේම අපේ සුවඳ කුඩු ටික ඒ වගේම රසායනෝ වලට පුළුවන් මේකට ලුණු ස්වල්පයක් උනත් එකතු කරන්න. දැන් මේක හොඳින් කවලම් කරගමු.
ඉතින් අපි දැන් මේක ටිකක් තරමක් හිඳෙනකම් මේ විදිහට හඳුගා ගන්නවා. පැන්කේක් හදනකොට වගේ නම් ඔයාලට ගන්න පුළුවන් පොල් පැණි මිශ්‍රණයේ මේ පදම. නමුත් අපි හැලප සඳහා භාවිත කරන්නේ මේ පදම නෙවෙයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේදී අරු ගතිය අඩු වෙලා මේක ටිකක් ඝන වීගෙන එනවා. කියන්නේ දැන් අපේ පදම හරියගෙන ඉන්නේ. ඉතින් අපේ මිශ්‍රණය මෙන්න මේ වගේ පදමට ආවට පස්සේ පිළිපනිවා ගන්නවා. ඊට පස්සේ බලමු අපේ මිශ්‍රණය කොහොමද තියෙන්නේ කියලා. ඉතින් අපි දැන් අපේ හැලප හදන්න කලින් අනිවාර්යෙන් අපේ මේ පොල් පැණි මිශ්‍රණය නිවෙන්න ඕන. ඉතින් ඔයාලා වෙනද හදන පොල් පැණි මිශ්‍රණය වගේ නෙවෙයි. මේ පොල් පැණි මිශ්‍රණය ටිකක් හයි වෙනවා. ඉතින් ඒක තමයි මේ පොල් පැණි මිශ්‍රණයේ තියෙන විශේෂත්වය. මේක දැන් මේ විදිහට ඔයාලට පේන වෙති සාමාන්‍ය පොල් පැණි මිශ්‍රණය වගේ නෙවෙයි. ටිකක් ඝනයට තියෙන පොල් පැණි මිශ්‍රණයක්. ඉතින් අපි බලමු මේක නිවුණාට පස්සේ කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ පොල් පැණි මිශ්‍රණය. ඉතින් ඔයාලට හිතෙන්නේ නැති මේක පොල් පැණි කිව්වට මේක ටිකක් වේලිච්ච ස්වභාවයක් තියෙනවානේ. ඔයාලට හිතෙන්නේ නැති මේකේ කොහෙද පොල් පැණි කියලානේ. ඒ වගේම ඔයාලට හිතෙනවා ඇති මේකෙන් කොහොමද අපි හැලපේ හැදුවට පස්සේ පැණි බේරෙන විදිහට පොල් පැණි තියෙන්නේ කියලා. ඉතින් ඇත්තටම ඔයාලා මේකෙන් හදලා බලන්න. එතකොට ඔයාලට තේරෙයි. ඒ වගේම මම ඔයාලට මේ මිශ්‍රණයම භාවිතා කරලා කොහොමද පැණි බේරෙන විදිහට හැලප හදාගන්න කියලා මම ඔයාලට වීඩියෝ එකක් අරගෙන එනවා. ඉතින් ඔයාලට පුළුවන් ඒක බැලුවහම කොහොමද හැලපවලට මේ මිශ්‍රණයෙන් පැණි බේරෙන විදිහට පොල් පැණි තියෙන්නේ කියලා. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වෙයි කියලා මම හිතනවා. මොකද හැමදාම කන හැලපවල තියෙන්නේ මැද තියෙන පොල් පැණි එක වේලිලා. නමුත් මේ විදිහට හැදුවොත් ඔයාලගේ පොල් පැණි එක ඊට පස්සේ වේලෙන එකක් නැහැ. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් පුංචි ලයික් එකක් දාලා තවත් කෙනෙක්ට දැනගන්න ෂෙයා කරන්න. තාමත් ඔයා මාත් එක්ක එකතු නොවන කෙනෙක් නම් subscribe button එක click කරලා bell icon එකත් press කරලා මාත් එක්ක අදම එකතු වෙන්න. ඉතින් මම කලින් කිව්වා වගේ මේ මිශ්‍රණය භාවිතා කරලා මම අනිවාර්යයෙන්ම ඔයාලට පැණි බේරෙන හැලප හදන විදිය කියලා දෙනවා. ඉතින් ඒ වගේ තවත් වැදගත් වීඩියෝස් වලට බලා ගන්න නම් වල දිගට මාත් එක්ක ඉන්න. ඔයාලට තවත් රසවත් වීඩියෝ එකකින් හමු වෙනකම් සුබම සුබ දවසක්.